Apple සමාගම් විසින් මෙවර අලුතින්ම iPhone මාදිලි 4ක් හඳුන්වා දීම සිදු කළා. ඒවා පිළිවෙලින් iPhone 14, 14 Plus, 14 Pro සහ 14 Pro Max විදිහට හඳුන්වන්න පුළුවන්. පසුගිය අවුරුද්දේ රිලීස් කරපු iPhone 13 එකත් එක්ක සංසන්දනය කරනකොට iPhone 14 එකේ අපිට ඒතරම් ලොකු වෙනසක් දකින්න ලැබෙන්නේ නැහැ. चिपसेट एक अंतर्गत वेन्ने iPhone 14 එකට වඩා තරමක් ලොකු version එකක් විදිහට 14 Plus එක එළිදැක්වුවත් ඒ තවම පරිභෝගිකයන්ට මිලදී ගැනීමේ හැකියාවක් නැහැ. ලබන ඔක්තෝබර් මාසයේදී ඒ නිකුත් කරන බව තමයි වාර්තා වෙන්නේ. ඔවුන් මෙවර අලුතෙන් හඳුන්වා දුන් සියලු ෆීචර්ස් සමගින් එළිදැක්වපු ස්මාර්ට්ෆෝන් දෙක තමයි iPhone 14 Pro සහ 14 Pro Max කියන්නේ. මේවයි තියෙන ලොකුම වෙනස විදිහට අපිට මේ ඩයිනමික් අයිලන්ඩ් එක හඳුන්වන්න පුළුවන්. ඉතින් මේ අලුත් iPhone 14 series එක ගැන ඔයාගේ අදහස් පල්ලෙහින් කමෙන්ට් එකක් දාන්න.